Hello guys, ඉතින් ඔයාලා අද මොකද වෙලා ඉන්නේ ස්ටෙෆන් ටෙක් YouTube channel එකේ ගැන අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඉතින් අද අපි යන්නේ පල්ලියට අපේ කොඩි ගහ උස්සනවාද පල්ලියේ. හරි, වාහනේ ගාව ඉන්නේ. ගත්තා මේ ට්‍රයිපොඩ් එකක් අල්ලගෙන ඉන්නේ. හෙන දුරට ඒකයි අරන් ඉන්නේ. දැන් ඔයාලට මාව පේනවා ඇති. පේනවා. යාළුවෙකුත් එනවා කිව්වා තව. එයත් එක්ක තමයි යන්නේ. පල්ලියේ නම් ගිහිල්ලා ගොඩක් එහෙම වීඩියෝ කරන්නේ නැහැ මොකෝ. මේ ඔයාලා වීඩියෝ පාරක් දාන්න. ෆොටෝ ගහන්න තමයි ඉතින් මේක ගෙනියන්නේ ගොඩක්. මං ඔයාලට මගේ මාළු ටික පෙන්නන්නම් ගයිස්. මේකේ ඉන්නවා කෝ. මේකේ ඉන්නවා මෙතන ගුරාමියෙක් නේ. ඌ මේකේ ඉන්නවා. මේක නම් පේන්නේ නෑ, ඒක අස් කරන වීඩියෝ එකක් දාන්න. මේ කැමරාවෙන් අල්ලගන්න එක යනවා එහාට. ඒ මේකේ ඉන්නවා කාෆ්ලා ගෝල්ඩ් ෆිෂ්ලා එහෙමත් ඉන්නවා. මේකත් අස් කරන ව්ලොග් එකක් අනිවාර්යයෙන්ම ගේනවා ඉතින්. අනිවාර්යෙන් ගේනවා. මේක අස් කරන ව්ලොග් එකක් ගේනවා අනිවාර්යෙන්ම. මේක අස් කරන ව්ලොග් එකේදී මේකේ ඉන්න මාළු ටික ඔක්කොම පෙන්නන්නම්. මේක දැන් නම් පේන්නේ නෑ මාළු. අපි නත්තල් ගහ බාගෙට වගේ හදලා තියෙන්නේ. යටට වගේද පේන්නේ. මේ නත්තල් ගහ බාගෙට වගේ හදලා තියෙන්නේ. අවුලක් නෑ. මේ පල්ලියට ගිහිල්ලා මේ ට්‍රයිපොඩ් දිග අරගෙන වීඩියෝ ගන්න එපා කියලා කිව්වා මට. බොරුවට මේ දිග ට්‍රයිපොඩ් එකක් මේ එහෙම දිගයි ඒක. හරි. පේනව නේද මම මේ අනිත් පැත්ත පොඩ්ඩක් බලගෙන ඉන්නේ. මේ මේක මෙහෙන් බලන්න පොඩ්ඩක් බලන්න එහෙම මේකක් නෑ විව් මේ එකක් අනිත් වීදුරුවක් ගාවට ආයෙ ගිහිල්ලා ඉතින් වීදුරුව හරහා මාගේ මූණ පේන දිහා තමයි බලන්න. හරි ඉතින් අපි යාළුවා ගෙදර ආවා. මං එක්කන් එන්න මල කවදේ. යාර එදා මල් ටැංකිය අස් කරේ මූ ගෙදර. එනකන් ඒ එන්නේ නං ඉතින්. එනකන් එහෙම ඉතින් වටේ කරෙක් කරලා. නෑ මහා වේල වේල. නෑ යකෝ වෙන්නේ. අර අර මහා වේල. ඒ හරි ඉතින් යාළුවා එක්ක ගත්තා. මේ මූ මේ කැමරා දිහා බලන්නේ. මේ යාළුවා එක්ක ගත්තා. දැන් ඉතින් අපි යන ගමන් ඉන්නේ. මේ ඉස්සරහෙන් එන මොනවාද මේ ගෑවිලා තියෙන්නේ? ඉස්සරහෙන් එන වණ්ඩි දෙයක් යනවා. අම්මට මොන හරි ගෑවිලා. හරි නේ අමාරු. අකරතැබ්බයක් වුණා ගයිස්. දැනුයි දැක්කේ මේ ෂර්ට් එකේ මොනවාද මන්ද ගෑවිලා. අලුත් ෂර්ට් එක කමක් නෑ ඉතින් මොනා ගන්නේ. මෙහෙමයි කරන්නේ. දැන් ඉතින් ආයෙ ගෙදර ගිහලා මේ දාන් එන්න. අප්පෝ ඒ ඔය ටී-ෂර්ට් එක නිකන් අර ක්‍රිකට් ප්‍රැක්ටිස් කරද්දි දාන එකක් වගේ සීන් එකක් තේරෙන්නේ නැද්ද ඔයාට? මගේද? ඔව්. ඇයි? නෑ මාත් ඇන්දේ ඔය වගේ එකක් පළවෙනියට ක්‍රිකට් ප්‍රැක්ටිස් එකත් එක්ක. කොලර් එක තියෙන එකක්. මේ ඔය මැටීරියල් එක. මේ බුරණ බල්ලෝ හපන්නේ නෑ කියන එකේ ඩෙෆිනිෂන් එක මේ. එක කාට් එන්න නෑ කඩ ඇවිල්ලා. හරි එහෙනම් අපි පල්ලි ගාට ගිහිල්ලා පල්ලි ක්ලිප්ස් ටිකක් විතර දාන්න කතා කරන නෑ.. දාන්න ඕනේ. රාජකාරී ඉන්න එක ඇත්තටම ලේසි ඕක. දණ්ඩනය කිරීම වගේ තමයි නේ. ඔව්නේ. ගෝල්මාල්. ආ? උදව් වෙන්න යනවනේ. වැඩ කරලා. හරි ගයිස්, අපි යන ගමන් ඉන්න මං පල්ලියේ ක්ලිප් එකක් දැම්මා ඔයාලා දකින්න ඇති. ඔයා මොකද්ද හැමදාම දැන් කියන්න ඕනේ අර කියන්න ඕනේ නෑ මොකක් හරි. නෑ. ඇයි කියන්නේ නැද්ද? මොකද එහෙනම් ගිහින් එන්නම් කියලා. සබ්ස්. සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. මේ මූ කියන දේවල් අහන්නත් එපා. ඔව් ඒ කියන්නේ ඒක අනිත් පැත්ත කරන්න. දැන් මට උඩ පේනව නේ. මේ මේ මූ තමා දැන් මගේ මේ වීඩියෝ වලට ගොඩක් තම්නේල් හදන්නේ. මේ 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 වීඩියෝ එක විතරයි හදන්නේ මේ බොරු මේ. හරි අපි යන ගමන් එන්නේ. ඔයාලා මේ බලන්න අපි එන මේ මේ වාව්. හරි ඉතින් අපි යන ගමන් ඉන්නේ මේ අපි දෙන්නට ලස්සනට කාර් එකේ යන්න තිබ්බා ෂෝක් එකට ගෙවල් ළඟින්ම බහින්න. හැබැයි අපි එහෙම කරේ නෑ. අපි දෙන්න පල්ලි ඉඳලා තම්නේල් වලට ෆොටෝ ගහලා දැන් මේ යන ගමන්. ෆොටෝ ගහ ෆෝන් එක පෙන්නන්න ඕනේ. මේ බල්ලෙකුත් ඉස්සරහින් යනවා. මේ අපි ගහ ෆෝන් මේ ෆොටෝ ගහ ෆෝන් එක මේ. මේ තියෙන්නේ ඉතින් මේකෙන් තමයි දැන් තම්නේල් එකට දාන ෆොටෝ එක ගහන්නේ මේ. ආ මේ කෙලින්ම නම තියලා තියෙන්නේ. <laughs> නොකියා ඉතින් ආයේ කියන්න දෙයක් නෑ නේ. ඉතින් නොකියා ගැන නේ. නොකියා තමයි. හරි ඉස්සරහට නම් ව්ලොග් දානවා. මේ ටික එහෙම දැම්මෙත් නෑ. දැන් මේ දැම්මත් බලන්නෙත් නෑ ඔයාලා. අම්මට මුන් දෙන්න එයිද? ඔව් මේ අස්සයිදි බලු දෙන්නෙක් එනවා. මුන් දෙන්න ආවත් ගාවුවා මේකෙන්. පං කැහෙකුත් ප්ලේ වෙනවා අම්මට. හරි එයාලා චුත වුණා. ඕක රෙකෝඩ් වෙනවද? ඔව්. මේ අය දෙක කට් කරනවා. හරි ගයිස් එහෙනම් අපි අද ව්ලොග් එක ඉවරයි. තව ව්ලොග් එකකින් සෙට් වෙමු. නැත්තම් තව වීඩියෝ එකකින්. නැත්තම් තව ට්‍රෝල් නෑ ඒක පස්සේ කියමු. එහෙනම්.